මචං මෝදිත් එක්ක හැප්පෙන්න ඉන්න ලංකාවේ පොර කවුද කියලා දන්නවද? මෙන්න බලන්නකෝ මේ ලංකාවේ මෝදිත් එක්ක හැප්පෙන්න ඉන්න පොර කවුද කියලා. බලන්න අල්ලපු රටේ මේ මේ වෙලාවේ ඉන්දියාවේ මැතිවරණ යනවා. ඒ කවුද දන්නවද පාලකයා? ඒ පාලකයා මේ මෝදි අගමැතිතුමා. දැන් මෝදි අගමැතිතුමත් එක්ක හැප්පෙන්න පුළුවන් කෙනෙක් නෙමෙයි ලංකාවේ ඉඳලා. එහෙම කෙනෙක් ඉන්නවා නම් මං ආසයි එයාගේ නම දැනගන්න. මම දන්න ලංකාවේ ඉන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා විතරයි. මෝදිත් එක්ක හැප්පෙන්න ඉන්න එකම පොර රනිල් වික්‍රමසිංහ. ඒතර අනුර කුමාරට හැප්පෙන්න බෑ. ඈ? අනේ වජිරයෝ. අනුර කුමාරට මෝදි නෙවෙයි ට්‍රම්ප් එක්ක වුණත් හැප්පෙන්න අවශ්‍ය ජනතාවගේ බලය දීලා තියෙන්නේ. ඒක ඉතින් හැප්පෙන්න පුළුවන් ද බැරිද කියන එක අනුර කුමාර තමයි තීරණය කරන්නේ. ඒක නිසා අනුර කුමාරට ඕන තරම් බලයක් තියෙනවා මෝදිත් එක්ක හැප්පෙන්න. මොකද හැප්පෙන්න කියන්නේ මේ යුද්ධ කරන්න නෙවෙයිනේ නේද? නිකන් බොරු බයිලා ගහන්න එපා වජිර. හරිද? ඔබට මේ ගැන මොකද්ද හිතෙන්නේ? රනිල් වික්‍රමසිංහ විතරද ඉන්න පුද්ගලයා මෝදිත් එක්ක හැප්පෙන්න? ඔබගේ අදහස කුමක්ද මේ ගැන?.